යාළුවනේ ඉතින් ඔන්න අදත් එක මචං ඩාර්ක් ගේමින් YouTube channel එකෙන් කියන තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් මචං ඔන්න ඩාර්ක් ගේමින් නෙමෙයි ඩාර්ක් හොරර් ගේම්ස් YouTube channel එකෙන් තවත් සුපිරි සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් මචං ඔන්න අද ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ ES කියන සුපිරිම හොරර් ගේම් එක ගන්න වීඩියෝ එක තමයි මචං. ඉතින් මට ගොඩක් කාලෙකින් වීඩියෝ කරන්න බැරි වුණා ඔයගොල්ලන්ට. මොකද මචං පොඩ්ඩක් අවුලක් ගිය චැනල් එක පොඩ්ඩක් මේ දාන්න බැරි වුණා වීඩියෝ එකක් ඒ හින්දා. අපි මචං මේ ගේම් එක කරන්න තියෙන්නේ ඉතින් මේ මාළු 20ක් හොයාගන්න තමයි තියෙන්නේ. ඉතින් මාළු 20ක් හොයන්න මේ ගේම් එක පයින්න තමයි තියෙන්නේ. මේකේ මචං ඉන්නවා මචං හිස නැති අවතාරයක්. නෑ හිස නැති නෙමෙයි වැරදුනා. කඳ නැති අවතාරයක්. හරි අක්කා කෙනෙක් ඉන්නවා මචං කෙලින්ම ආයි. මචං ඉතින් අමු ගාවේ හරි. ඉතින් මචං ඒ හින්දා අපි මේකෙන් පරිස්සම් වෙන්න මොකද මේක මේ එකපාරක් අහු වුණොත් ඉතින් මුළු ගේම් එකම ඉවරයි. එකපාරක් අහු වුණොත් ඉතින් ඔයාලා මේ ඇස් ගන්න ඕනේ. ඉතින් මචං මං දිගටම ඉස්සරහට පුළුවන් වුණොත් ගේම් ප්ලේ ඩේලි ගේම් play අරන් එන්න බලන්නම්. තව අපිට බැක් රූම්ස් ගන්නත් ඕනේ. මං බැක් රූම්ස් ගන්නත් ඉන්නවා. ඒකත් ගහන්න ඕනේ යාළුවනේ ඒ ගේම් එක. ඉතින් ඔයාලා කොහේ හරි මේක ඔන්න රන් කියලා එනවා. රන් රන් දුවපන්. අන්නේ ඔයාලා කොහේ හරි රන් කියලා දැක්කොත් ඉතින් දුවපන් ආයි පණ කඩාගෙන දුවපන්. ඔය මචං මේ ඇස් මෙන්න මේ ඇහැ තියෙන මෙන්න මේ ඇහෙන් බලන්න පුළුවන්. කොහෙද ඉන්නේ කියලා හොල්මන බලමු. බලන්න දැන් මචං මොකද වෙන්නේ කොහෙද හොල්මන යන්නේ කියලා අපි. ආයෙ බලමු හොල්මන කොහෙද යන්නේ කියලා. හොල්මන මචං මට හිතෙන හොල්මන යන්නේ පල්ලෙහා තට්ටුවට ගියා හොල්මන. අපි යමු මචං ඒ ඇස් උඩ තට්ටුව චෙක් කරන්න පුළුවන් අපිට. ඒ හින්දා උඩ තට්ටුව චෙක් කරගන්න යන්න. මේ කාමරෙත් චෙක් කරගෙන අපි යන්න යනවා උඩ තට්ටුවට. ඒක නම් මොකුත් නෑ. ඒ මල් වෙන දේ මල් මල්ලක් තිබ්බා ඉතින්. දැන් ඉතින් මල් වෙන දේ චං ඉතින් දැම්මට අපි යන් ඉතින්. අපි ටක් ගාලා උඩ තට්ටුවට ටක් ගාලා උඩ තට්ටුවට ටක් ගාලා දැන් හොල්මන එනවා ඉතින් මචං යට තට්ටුවේ ඉඳන් උඩ තට්ටුවට. අපි මේ පැත්තෙන් ටක් ගාලා යමු. මයික් එක වැහිලා තියෙන අතට ඔයාලා ඇහෙනවද දන්නේ නෑ මං කියන දේ. මං මයික් එක ගන්නත් ඕනේ යාළුවනේ ඉතින් මයික් එක ගන්න බැරි වුණා. හෙඩ්සෙට් දෙක මයික් එක දැන් මාර මගුලක් කියලා තියෙන එක ප්‍රශ්නේ. ඕන වගේ ලයිට් ගැන දැක්කම දුවපන් හතර වටේම. හතරට දුවන්න එපා. දොරක් තියෙන කාමරයකට යන්න ඔයගොල්ලෝ. මේ වගේ දොරක් තියෙන කාමරයකට යන්න. එතකොට බය වෙන්න දෙයක් නෑ. මොකද හොල්මනට කඳක් නැති හින්දා දොරක් අරන් එන්නේ නෑ. හින්දා බය වෙන්න දෙයක් නෑ. ඔයගොල්ලෝ යන්න ඕනේ. දැන් මං ගාව මාළු නවයක් තියෙනවා වෙන නැත්තම් ගෙන ඔය කරන්න. දැන් හොල්මන මේ තමයි මේ පැත්තට කැරකෙන්නේ. හරි ඒක තමයි සද්දේ. එහා පැත්තේ කාමරේට පැන ගමු බං. එහා පැත්තේ කාමරේට පැනගත්තා ඔයාලා මෙතනත් මචං මලු තියෙනවා මෙතනත් ඇවිල්ලා ගන්න මේවා ඔයගොල්ලෝ. මේක ඔයාලා කපන්න පුළුවන් කතු මේ කීතු හොයාගත්තට පස්සේ. මට තාම කීතු හම්බුන්නේ නෑ. අපි යම් මචං ඉතින් කෙලින්ම ඔයද අපි යන්නේ. අපි යම් මේ මේ පැත්ත චෙක් කරගන්න යන්. තන් වල බලන්න මොකුත් නෑ මේ කබඩ අරින්නත් බෑ. නෑ මොකුත් නැති නෑ ඔයාලා පේනවා ඉතින්. මේ කාමරේ චෙක් කරගමු. මම මේ කාමරේට නම් කලින් එනවා දැන් අප්ඩේට් කරලා නැති. මේ මොනවද කියලා නම් මං දන්නේ නෑ හරියට. ඉතින් යාළුවනේ ඉතින් මේකේ මේ මහ ලොකු ගේම් එකක් නෙමෙයි පොඩි ගේම් එකක්. ෂෝට් හොරර් ගේම් එකක් වගේ තමයි ඉතින්. එක්කන මල්ල දේවල් තියෙන තැන. හොල්මන බං මල්ලක් රීලා තියෙන කියලා මේ. මල්ලක් කාලා මල්ලක් රීලා. ඉතින් ඔයාලට පුළුවන් මාළු 20 හොයාගත්ත ගමන් අර ඔයාලා ගේම් එක මොකද්ද බං ඒ? ඔයාලා ගේම් එක පටන් ගත්ත තැනින්ම අර මට කීත හම්බුණා දැක්කනේ. ඒකෙන් මචං ඔයාලට පුළුවන් පැන ගන්න. ඒ විදිහට තමයි මේ ගේම් එක කරන්න තියෙන්නේ මචං. හරිම ෂෝට් හොරර් ගේම් එකක්. හරි පොඩි ගේම් එකක් මේක. මම මාළු 15ක් තියෙනවා, මට තව මාළු 5යි ඕනේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ තාම මගේ චැනල් එක සබ් කරලා නැත්නම් දැන් මගේ චැනල් එක සබ් කරන්න. මං තව ඉස්සරහට මේ වගේ සුපිරිම හොරර් ගේම්ස් අරන් එනවා. මට මේ ටික නම් ගේම් ප්ලේ එකක් දාගන්න බැරි වුණා. ගොඩක් කාලෙකින් ගේම් ප්ලේ එකක් දාන්න නෙමෙයි. අපි බලමු හොල්මන ඉන්නේ කොහෙද කියලා. හොල්මන මචං උඩ තට්ටුවේ ඉන්නේ. හොල්මන මේ හරි ඉන්නේ. අන්න අතන බලන්න. හොල්මන මේ හරි ඉන්නවලු පේනවා ඉතින් ආයේ නෑ. මට ඇහෙන්නේ නැතිනේ. බලමු කොහෙද ඉන්නේ කියලා. හොල්මන බං ඉන්නේ පල්ලෙහා තට්ටුවේ නෙමෙයි මැද තට්ටුවේ. ඔව් මැද තට්ටුවේ ඉන්නේ. අර උඩ තට්ටුව සම්පූර්ණ චෙක් කරන්න පුළුවන් මේ මට හිතෙන විදිහට නම්. චෙක් කරන්න දෙයක් නෑ ඉතින් උඩ තට්ටුව ඇත්තටම. මහා ලොකුට දෙයක් නෑ චෙක් කරගන්න ඉතින්. මේ ගේම් එක මචං මල්ටිප්ලේ ගන්න පුළුවන්. ඊ දුවපන්. මේ ගේම් එක මල්ටිප්ලේ ගන්න පුළුවන්.. මල්ටිප්ලේයර් ගහනවා කියන්නේ මං කියන්නේ යාළුවොත් එක්ක ඔන්ලයින් ගහන්න පුළුවන්. ඒ වුණාට මේ ගේම් එක අපිට ඔන්ලයින් කරලා කතා කරන්න නම් බෑ. මං ආයෙ ආව දොරක් තියෙන කාමරේට, මොකද නැත්තම් මං අටුනොත් ඉවරයි. අපිට දැන් මලු 4යි ඕනේ. පා ඉන්න. අපිට පල්ලෙහා තට්ටු වල මලු 4 හොයාගන්න පුළුවන්. පොඩ්ඩක් ඉඳන් මේ ගෑණි යන්නෙත් නෑ බං උඩ. මේ ගෑණි උඩ තට්ටු ඉන්නේ. අපි කොහොම හරි පල්ලෙහා තට්ටුවට පැනගත්තොත් ඉතින් හරි. අපි කොහොම හරි පල්ලෙහා තට්ටුවට පැන ගන්න ඕනේ. මතක නෑ මං යන පාර කොහෙන්ද කියලා. ඒ ගෑණි ඉන්නේ මැද තට්ටුවේ. මට හොඳ try එකක් දීලා යන්න. කන්න වෙයිද? මේ දෙක් කළා. මේකට බං අපි හිටියේ. මේක අරින්න පුළුවන් අපිට. තව මල් මේ ගෑණිට බං එන්න පුළුවන් බං මැද තට්ටු මේ උඩ තට්ටුවට විතරද කොහෙද බං? ඇසුත් නෑ යාළුවනේ මට බලන්න කොහෙද ඉන්නේ කියලා ඉතින් ඔයාලට පේනවා. මේ හරි ඇසකුත් නෑ. ඉතින් ටක් ගාලා කොහොම හරි කරලා යට තට්ටුවට පැනගත්තා නම් හරි. ඉතින් ඔයාලට කියන්න තියෙන සබ්ස්ක්‍රයිබ් කියලා තමයි මගේ channel එක සබ්ස්ක්‍රයිබර්ස්ලා 30 ගහන්නත් ඕනේ ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා 26ක් ඉන්නවා. ඒ හින්දා ඔයාලට තනි මගේ channel එක සබ් කරන්න. මං ඉස්සරහට හොරර් ගේම්ස් අරන් එනවා. අපේ රොබිනුත් ඉන්නවා මචං. එයාත් එක්කත් ගේම් ප්ලේ එක පුළුවන් වුණොත් ඉතින් මං ගහනවා අරන් එන්න. රොබින් ඉන්නවා. රොබින් නම් සබ් කරන්න මං එයාගේ channel එක ලින්ක් එක දාලා තියන්නම් පල්ලෙහාන්. එයා දැක්ක ඉතින් මට කියන්නේ. ඔන්න ඇහැක් තියෙනවා. මලුත් හම්බුණා මට, ඇහැකුත් හම්බුණා. අපි ආ හිටපු තැනම තමයි ඇවිල්ලා තියෙන්නේ, ඔයාලා පේනවනේ. මේ පැත්තෙන් යන් බලන්න. මං හිතන්නේ මේ පැත්තෙන් ගියොත් දැන් අපිට යන්න පුළුවන් වෙන්නේ. මට මචං මැද තට්ටුවට යගන්න තිබුණා. හරි හරියට හරි. අපි යන් මචං, අපි යන්, අපි යන්. අපි යන්, අපි යන්, අපි යන්, අපි යන්. මං ආවා මචං මැද තට්ටුවට, ඔයාලා පේනවනේ මේ ඉතින් මං ඉඳන් මැද තට්ටුවට නෑ හොල්මන එනවා. ඒ හොල්මන උඩ තට්ටුවට ගිහින් මට පැන ගන්න පුළුවන් නේද? මං උඩ තට්ටුවට යයිද? හොල්මන උඩ තට්ටුවේ ඉන්නේ. හොල්මන උඩ තට්ටුවේ ගිහින් ඉන්නේ. අපි මචං පැන ගමු. අපි යන් පල්ලෙහා තට්ටුවට. හොල්මන උඩ තට්ටුවේ ඉන්නේ, අපි යන් පල්ලෙහා තට්ටුවට. දැන් මචං මලු තමයි ඕනේ. මේ අසුන් වල මලු තියෙන්න පුළුවන්. ඒ හින්දා ඔයාලා හොඳට බලන්න මේවා. මේ පේනවනේ ඉතින්. දැන් මචං මලු ටික හොයාගත්ත දැන් ඉතින් පයින්න තමයි. දැන් යන්. මට මතක නෑ කොහෙන්ද ආවේ කියලා බං අපි. දුවපන් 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 දුවපන්. අම්මෝ බං. මලු 20ත් එක්ක කරලා මේ කන්න පුළුවන් දේ පිස්සුද ජීවිතේට කන්න නෑ බං. මලු ගන්න බෑ අපිට ඇස් නම් ගන්න පුළුවන්. අපි හැම බලමු කොහෙද මේ ගෑණි ඉන්නේ කියලා. මේ ගෑණි මොන තට්ටුවටද යන්නේ? මැද තට්ටුවට ගියොත් නම් කියලා වෙනවා අපි හොඳ. බලමු මේ ගෑණි මැද තට්ටුවේද ඉන්නේ. උඩ තට්ටුවට ගියා යාළුවනේ අපිට පුළුවන් යාගන්න. කොයි දොර කොයි දොර දොර හරි. ගෑණි ගියා මචං. උඩ තට්ටුවට අපි යන් ටක් ගාලා ටක් ගාලා මෙහෙ මකුල දුවන්නත් බෑ බං. දුවලා නැතිනම් මම ටක් ගාලා යනවා දුර එනවා. මචං දුර පේනවා අපිට දැන් දොර පේනවා. එහෙනම් මචං අපි යන්. හරි. ඔන්න මචං ඉතින් ගේම් එකෙන් පැන්න. ඉතින් ඔයාලා පේනවා ඉතින් මෙන්න ගේම් එකෙන් පැන්න මම එනවා. ඉතින් මචං ඔයගොල්ලෝ චැනල් එක සබ් කරන්න නැත්නම් සබ් කරන්න. එහෙනම් මචං අදට කැපෙන්නම් ඩාක්. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්. තව එකක් මතක් කරන්න තියෙනවා. අපේ රොබින්වත් අනිවාර්යෙන් සබ් කරන්න..